ලදසනින් නෙසනින් උණුසුම් පුවත් ඔබ වෙත සමීප කරන අපගේ YouTube චැනලයට ඔබව සාදරයෙන් පිළිගනු ලබනවා. මෙන්න අපට දැන් වාර්තා වූ තවත් උණුසුම් පුවතක්. ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ පාර්ලිමේන්තු මන්ත්‍රී ජොන්ස්ටන් ප්‍රනාන්දු අධිකරණය හමුවට බාරවීමෙන් පසු ඇප මත මුදා හැර තිබේ. එහිදී රුපියල් මිලියන 11 පුද්ගල ඇප දෙකක් මත ඔහු මෙසේ මුදා හැර තිබේ. ගාලු මෝදර හා අරලිය ගහ මන්දිරය අසල එල්ල වූ ප්‍රහාරයෙන් සම්බන්ධයෙන් චෝදනා එල වී ඇති මන්ත්‍රීවරයා අත්අඩංගුවට ගන්නා ලෙස අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව අධිකරණය විසින් නියෝග කර තිබේ. මන්ත්‍රීවරයා අත්අඩංගුවට ගැනීමට නොහැකි වූ නිසා අද රාත්‍රී 8ට පෙර අධිකරණයට බාරවන ලෙස අධිකරණය විසින් මන්ත්‍රීවරයාට නියෝග කර තිබුණි. මෙවැනි උණුසුම් පුවත් ලදසෙනින් නැසෙනින් දැන ගැනීමට අපගේ YouTube චැනලය subscribe කොට සීනුව බොත්තම ක්‍රියාත්මක කරන්න.